රොම්බොයි කියලා. හතර හන්දි කඩලා හතර මං හන්දි තියලා. මම දෙකයි. දෙකයි. මම දෙකයි. ඉතින් එකක් කෝ එතකොට? පිස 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 පිස. එතකොට හැම දිදුලනවා. තැඹිලි වලට ඇයි තැඹිලි කියන්නේ? ඔක්ක මඤ්ඤොක්ක මඤ්ඤොක්ක. So you are in the live. I know I need. අද ස්පෙෂල් ලයිව් එකක් ඇවිල්ලා තියෙන අපි පීසා කන ගමන් බර්ත්ඩේ එක සමරන්න යන්නේ ඔයාලත් එක්ක. අපිට සාදර අනුග්‍රහය දැක්වුවා අපේ රටේ ඉඳන් ආපු දුස්සන්ත. පළවෙනි කට දුස්සන්තර කන්න කියමු නැත්තම් මට මොන හරි වුණොත් හෙට උදේට. හෙට උදේ ක්ලාසුත් තියෙනවා. ඔයාලගේ මානසික කායික ඕනෑම ගැටලුවක් සඳහා අපිට අමතන්න පීසා කන ගමන් තමයි ඉවත් කියන්නේ. කනවා එක. ඉතින් පීසා එක. Are you sure about that? ඔයාලා දැන් කෙළගිලින්න එපා හරිද? Okay. පළවෙනි පීසා කට කන්න යන්නේ. So good and tasty. ඒක ඇත්තටම චීස් තියෙනවා, මේකේ තියෙනවා චිකන් තියෙනවා, එතකොට තව සලාද තියෙනවා. ඒක හැපෙද්දි මාර දැන් ඔයාලා දැනුණා මේ අයියෝ අපිටත් තිබ්බනම්. අන්න ඒව නිකන් මේ වැරද්දක් වගේ ඔයාලා තේරෙන්නේ නැද්ද? No. කමක් නෑ. ප්‍රශ්නයක් තියෙනවා හරිද? දැවෙන ප්‍රශ්නයක්. අද උදේ මම අමාරුන්න වැටුණු ප්‍රශ්නයක්. තැඹිලි වලට ඇයි තැඹිලි කියන්නේ? Oh! Wow! අන්න උත්තර දෙන්න බෑ. ඒ තැඹිලි කියන්නේ? ඇයි තැඹිලි කියන්නේ? ඇයි? ඇයි? මඤ්ඤොක්ක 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 කියලා දිගටම ටයිප් කරන්න. හරි. වැඩිපුරම දාන්න ඕනේ මඤ්ඤොක්ක එක තමයි නිල් පාට කරන්නේ. මඤ්ඤොක්ක හරියට දාන්න ඕනේ ස්පෙලිං. අපි පීසා කන්නේ නැද්ද? අපි පීට්සා කනවා මෙහෙ මොහොතේදී. මලු නේද? අද පීසා කෑලි කීයක් කෑවා? දෙකයි. මම දෙකයි. කොහොමද එතන තුනක් ඉතුරු වුණේ? තුනක්. ඇයි එකයි දෙකයි තුනයි හතරයි පහයි. මම දෙකයි. දෙකයි. මම දෙකයි. ඉතින් එකක් කො එතන? එකක් මිසි ඉන්නේ මානස ඉන්නේ. පහයි. තුනක් කාලා. තුනයි. මෙයා එකයි. අන්න මල්ලි ඇක්ටිං අන්න ඇක්ටිං නියමයි යා. මේ චැනල් එක ඉස්සරහට රියැක්ට් වීඩියෝ දාලා ඩාන්ස් සම්බන්ධ මොකුත් දාන්නේ නෑ. වෙනසක් කරලා ගන්න අපි බලාපොරොත්තු වෙනවා හැමදාම වගේ. මේකේ 20යි කේ වෙන්න යන්නේ. 19යි කීයද? අද 20යි කේ ගහමු. අද 20යි කේ ගහමු. ගැව්වොත් එහෙම මේ ඔයාලට පීසා අරන් දෙනවලු. හලෝ my dear fan. ඔයාලට කොහමද? හරි මම පත්ත සෝමේ වගේ නේද? හරි නේ? මලු නේද? දත්ත පේනවා. ඈ හරි. හලෝ යාළුවනේ ඔයාලට ආයුබෝවන් කියලා පිළිගන්නවා මේ chat එකට live එකට. What is this? I don't know. So you are in the live. I know I need news but I don't know. So දැන් අපි යන්නේ live එකේ entertainment අවස්ථාවක නෙමෙයි. වැරදුනා, බර්ත්ඩේ එකක් තියෙනවා. මොකද්ද බර්ත්ඩේ එක සඳහා තමයි අපි සැස්ව සිටින්නේ. ඒ සඳහා අපි දැන් chat එක උත්කර්ෂ සඳමින්, වර්ණවත් කරමින් සිටින අතරතුරදී තමයි මේ මූණක් දැම්මේ. මේ වුණාට මිනිස්සු මොකද්ද කරන්නේ? මොකද මේ මෙයා නටන්නේ? කහන බලාගෙන ඔය ෆේෂල් එක කරා යාළුවනේ. දැන් අපි කරලා තියෙන්නේ මේ ෆේෂල් එකේ වෙන්නේ මූණ පැහැපත් වෙනවා. එතකොට හැම දිදුලනවා. Oh my God! Wow! පේනවද ඔයාලා? පේනවද? මේ ආ. හම වියලීම වැළැක්වීම සඳහා මේ ආලේපනය භාවිතා කරමින් ඔබගේ හම වර්ණවත් කරගන්න පුළුවන්. 50% in the house. This is your small boy rapper. මං දැන් ඉන්නේ සීන් එකේ සවුඩි. Including the Punjabi mix of the Sri Lankan version of the nitrogen oxide. What did he say? Please drop the music. චට්ට පට්ට සත්ත පඩි. පීසා කන්නටයි අපි ආවේ, පීසා කන්නටයි අපි ආවේ, පිස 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 කන්නටයි අපි ආවේ. උණුසුම් පුවත්. අද දින ඇති වූ අධික වර්ෂාවෙන් මදුරුවන් තුන්දෙනෙක් අසනීප වෙලා ඔවුන්ට ප්‍රථමාධාර ලබා ගැනීම සඳහා මානසික රෝහලට ඇතුළත් කිරීමෙන් අනතුරුව ඔවුන් ජීවිත ත්‍රස්තයට පත් වූ බව සෞඛ්‍ය නිලධාරී වනිගසේකර මහතා අපට දැන්වුවා. ස්තුතියි. ඔව්. විදේශ පුවත්. ඊයේ දිනේදී මේ මිස්ටර් රමොත් මාලක යන දුස් කියන පුද්ගලයන් දෙදෙනා ලව් එකේ Wait, what? පීසා කන ගමන් සිටිනකොට මාධ්‍ය ජනතාව ඒ කෙළගිලෙමින් ඒ දෙපළට බඩේ අමාරු හැදී නවලෝක ඉස්පිතාලේ පත් වී ඇත බව අපි තහවුරු කරනවා. What? නන්රි. මානක්ක. අපි දැන් රූපලාවන්‍ය, මොකද්ද එකක් තමයි කරන්න යන්නේ. Damn, boy. ඔව්, රූපලාවන්‍ය පාඨමාලාවක් හැදෑරීමේදී ඔබගේ ලිප්ස්ටික් වැදගත්. වැදගත්. මෙවැනි අධික තද ආලේපනය කිරීමෙන් ඔබගේ ලිප්ස්ටික්. වර්ණ අන්ධතාවයට පත් විය හැක. What's up yo? What's up yo? මොකද වෙන්නේ? ඔයාලට කියන්න තියෙන මෙච්චරයි. හරිද? කවුද අනේ අද? කවුද අද? හතර හන්දි කඩලා හතර මං හන්දි තියලා හතරට කඩලා. කඩලා හතරෙන් බෙදලා හතර පාරක් ගෙදර යවනවා හතර හන්දි වලින්. හරිද? පොළොන්දකෝ එකේ තටි නේද? සද්දවත් දන්නේ නෑ පොඩ්ඩක් අපිට නෑ නෑ ඒක අවුල. හරිද? මේ රැවුල වල. ඔයාගෙන ඔයා ඉන්නවා වගේ නේද? ඔව්. මේ කොහොමද ඔයාලා මොකද හිතන්නේ? මං රැවුල වැව්වොත් ඔයාලා මොකද හිතන්නේ? ඇත්තටම මේක හොඳයි. Testing 1 2 3. You are in the under construction of the government by Jaffna. Tomorrow we are going to the entertainment category by the government of the Indonesian cultural affairs and the Indian democracy. Ayurveda semuanya. மீசை, எனக்கு மீசை இருக்குது, எனக்கு மீசை ரொம்ப இருக்குது, ரொம்ப இருக்கிறது. மீசை. මිර්සේ. மீசை. මොකද්ද මීසේ කියන්නේ? மீசை කියන්නේ රැවුල. රැවුල. மீசை ரொம்ப இருக்குது. මීසේ එක ரொம்ப இருக்கிறது. මෙන්න මේ ආකාරයට තමා ඔයාලගේ සමේ රළු බව තියෙනවා නම්. එතකොට ඔයාලගේ සම පොඩ්ඩක් රැලි ගහනවා නම්. ඒ කියන්නේ මුහුදු රැලිද? මුහුදු රැලි වලට සමාන රැල්ලක් වගේ එනවා. සුදු පාටට වගේ. එතකොට තමයි මේ ගහන්න ඕන. ඔයාලට පේනවා ඇති මෙන්න මේ මේකප් එක ආලේප කරාම අපේ සමේ පැහැය වගේම මූණේ පැහැය වගේම ඔයාලගේ මූණේ පැහැයත් වර්ණවත් වෙන්න පුළුවන්. ඔයාලා වැටහුණා නේද? එතකොට ඔයාලා මෙන්න මේ ආලේපනය ලබා ගන්න පුළුවන් දිවයිනේ සෑම තොග වෙළඳ හાર્ඩ්වෙයාර් එක ලබා ගන්න පුළුවන්. තුති. නන්රි. සලාම් බලෙන් කොල්මල කලම් සලාම සලාම ඉංගුරුල FIFA World Cup එක කටාර පෙරහිර නකීර් මොලේ කාති කොටාස් එන බර්සා මෙසි කොලේ අලමලේ. ස්තුති ස්තුති ස්තුති. බයි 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 බයි. දැන් අපි එන් කරන්න යන්නේ. ඇත්තටම එන් කරන්න යන්නේ. එහෙනම් අපි යනවා..